සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා හැමෝටම. අදත් අලුත් වීඩියෝ එකක් අරගෙන ආවා Enolex හරහා ඔයාලට. අද වීඩියෝ එකෙන් කතා කරන්න හිතුවේ අපි ඉක්මනට ලිස්ටින් එකක් දාගන්නේ කොහොමද මේ eBay එකෙන් අපිට දීලා තියෙන ටෙම්ප්ලේට් ඔප්ෂන් එක පාවිච්චි කරලා කියලා. එතකොට ගොඩක් අයට ලිස්ටින් එකක් දාන්න ගියාම සෑහෙන වෙලාවක් යනවා කියන කාරණේ මම අපේ Facebook group එකේ ගොඩක් share වෙනවා දැකලා තියෙනවා. මේකෙන් ඔයාලට විනාඩි 5ක් 10ක් හරි ඔයාලගේ time එක අඩු කරගන්න පුළුවන් වෙයි කියලා හිතලා තමයි මේ ඔප්ෂන් එක ගැන ඔයාලට share කරන්න කියලා හිතුවේ. වීඩියෝ එකට යන්න කලින් මතක් කරනවා ඔයා channel එකට අලුත් කෙනෙක් නම් channel එක subscribe කරන්න කියලාත් මතක් කරනවා. ඔයා දැනටම channel එකේ ඉන්න කෙනෙක් නම් like එකක් දාන්න, comment එකක් දාන්න කියලාත් මතක් කරනවා. අපි ස්ක්‍රීන් එක පැත්තට යමු ගිහිල්ලා කතා කරමු කොහොමද මේ ස්ටෙප් ටික වෙන්නේ, කොහොමද අපි මේ ටෙම්ප්ලේට් එකක් ක්‍රියේට් කරගන්න කියන එක ගැන මම ඔයාලට පැහැදිලි කරලා දෙන්නම්. ඉතින් අපි ලිස්ටින් එක දාන්න ආවට පස්සේ create new listing ගිහිල්ලා ඉවරලා ලිස්ටින් එක දාන්න ආවට පස්සේ අපිට පෙන්නනවා මෙන්න මේ වගේ ස්ක්‍රීන් එකක් තමයි අපිට එන්නේ මේ start your listing කියන තැන. එතින්දී ඔයාලට පුළුවන් මෙන්න මේ your template කියන එක ක්ලික් කරගන්න. මේ template කියන එක ක්ලික් කරගත්තම වෙන්නේ ඊළඟ ස්ටෙප් එකේ එනවා අපිට create new template කියලා. මෙතෙන්දී ඔයාලට මේ පේනවා අපි නිතරම use කරන option ටික පාවිච්චි කරලා ඉවර වෙලා අපිට හදලා තියාගන්න පුළුවන්. ඊට පස්සේ listing එකක් දාන්න ගියාට පස්සේ අපිට නිතර ඒ option ටික use මේ select කර වෙන වෙනම හරිද බලන්න ඕන නැහැ. අපි කලින් මේ ටික හදලා template එකක් විදිහට තියාගෙන තියෙන නිසා මේ අලුත් listing එකකට යද්දි නිතර වෙනස් වෙන දේවල් ටික විතරක් ටක් ගාලා change කරගෙන අපිට ටක් ගාලා listing එක දාන්න පහසුකම තියෙනවා. ඊට පස්සේ ඔයාලා මේ create new template ගියාට පස්සේ ඔයාලට මෙතෙන්දී මේ මම කියන්නම් මොනවාද අපි මේ නිතරම පාවිච්චි වෙන option ටික සහ ඒ ටික කොහොමද අපි setup කරගන්නේ කියන එක. අපිට නිතරම ඕන වෙන දේ තමයි handling time එක සහ item location එක කියන දේ. එතකොට මේ දෙක ඔයාලා හරියටම දිගටම හැම listing එකටම දාන handling time එක 3 business days or 2 days මේ වගේ ඕනම එකක් select කරලා save කරලා තියාගන්න පුළුවන්. listing දිගටම දානකොට දාන handling time එක මෙතෙන්දී ඔයාලට select කරලා තියන්න පුළුවන්. ඒ වගේම item location එක. item location එකක් අපේ listing එකෙන් listing එකට වෙනස් වෙනවා eBay එකේ අලුතෙන් listing එකක් දාද්දි. ඒකත් අපිට එකම item location එකක් එන විදිහට save කරලා තියාගන්න පුළුවන්. අනිත් දේ තමයි අපේ shipping option එක. shipping option එකත් අපි දැන් expedited shipping වලින් දිගටම listing දානවා නම් අපිට ඒකට වෙනම template එකක් මේ වගේ හදලා තියාගන්න පුළුවන්. එතකොට standard shipping වලින් දානවා නම් standard shipping වලට වෙනම template එකක් අපිට හදලා තියාගන්න පුළුවන්. දිගටම ඔයාලා listing දාන shipping method එකත් මොකක්ද කියලා ඒකත් තීරණය කරගෙන ඒකත් select කරලා තියාගන්න. standard shipping නම් standard shipping දාලා save කරගන්න. expedited shipping නම් expedited shipping එකක් තෝරලා ඉවර වෙලා ඒක දාලා සේව් කරගන්න. මේ දේවල් ටික තමයි අපිට ඇත්තටම නිතරම වෙනස් වෙන දේවල් සහ අපි නිතරම බලන්න ඕන දේවල් ටික විදියට තියෙන්නේ. එතකොට description එකට මෙතෙන්දී ඔයාලට template එකක් හදලා තියාගන්න පුළුවන්. හදලා ඒක සේව් කරගලා තියන්න පුළුවන් මේ template එකේදීම. එතකොට ඔයාලට ටක් ගාලා item එකක් අලුතෙන් list කරද්දී item එකට අවශ්‍ය වෙන specification ටික details ටික විතරක් ටක් ගාලා fill කරලා ඔයාලට පුළුවන් ඉක්මනට listing එක දාන්න. එතකොට ඔයාගේ මේ shipping option ගැන, return policy එක ගැන, payment policy එක ගැන, ඔයාගේ store එක ගැන මොනවා හරි description එකේ කියලා තියෙනවා නම් ඒ දේවල්. එතකොට ඒ වගේ අර නිතර අපි එකම දේ අපි නිතරම repeat කරන දේවල් ටික අපිට description එකේ save කරලා තියාගෙන මේ පහසුකම තියෙනවා. මේ ටික ඔක්කොම හදාගෙන ඉවර වෙලා ඔයා අන්තිමට මේ save template කියන එක click කරන්න. click කරාට පස්සේ ඔයාගේ template එක අතන අර new listing කියන තැන save වෙලා තියෙනවා. ඔයා අලුතෙන් listing එකක් දාන්න යනකොට ඔයා save කරගෙන තියෙන template එක click කරලා ටක් ගාලා අලුතෙන් ෆොටෝ ටික, ටයිටල් එක, ඒ වගේ පොඩි දේවල් ටිකක් විතරක් වෙනස් කරලා විනාඩි 5ක් 10ක් ඇතුළත ටක් ගාලා අලුතෙන් listing එකක් දාගන්න පුළුවන්. ගොඩක් අය මේ method එක use කරන්නේ නැති නිසා තමයි මම මේකත් share කරන්න කියලා හිතුවේ. manual listing දාගෙන යනකොට අපිට මේ කාලය කියන දේ ඉතා වැදගත්. අපිට listing කොච්චර ප්‍රමාණයක් දාන්න පුළුවන්ද කියන එක තීරණය වෙන්නේ මෙන්න මේ listing දාන්න යන time එකත් එක්ක තමයි. එතකොට මමත් නිතරම කියනවා වැඩිපුර listing දාන්න කියන එක ගැන. එතකොට ඔයාලා දිගට list කරගෙන යද්දි වැඩිපුර listing account එකේ දාන්න මේ template option එක ඔයාලට වැදගත් වෙයි කියලා හිතනවා. සහ දන්නේ නැති කෙනෙක් හිටියනම් මේ දේ උදව්වක් වෙයි කියලා හිතනවා ඔයාගේ listing වල speed එක වැඩි කරගන්න. වීඩියෝ එකේ අන්තිමට මතක් කරනවා Enolex Fulfillment Service එක ගැන. ඔයාට Amazon එකෙන් හම්බෙන TBA tracking number එක පහසුවෙන්ම USPS, UPS, FedEx, Blue Car Express වගේ service එකකට convert කරගන්න පුළුවන්. ලංකාවේ තියෙන එකම fulfillment service එක තමයි Enolex Fulfillment Service එක. ඔයාගේ පළවෙනි registration එකේදී රුපියල් 3500ක් වගේ මුදලකට ඔයා Amazon එකෙන් දාන orders 50කට tracking number convert කරගෙන මේ පහසුකම තියෙනවා මේ සේවාවෙන්. ඔය Amazon එකෙන් list කරන පළවෙනි item එකට sale එකක් ආවට පස්සේ Enolex Fulfillment Service එකට register වෙන්න කියලාත් මම ඔයාලට ආරාධනා කරනවා. එතනින් එහාට ඔයාට කිසිම ප්‍රශ්නයක් නැතුව Amazon to eBay dropshipping කරගෙන යෑමේ පහසුකම තියෙනවා Enolex Fulfillment Service එකත් එක්ක වගේම Enolex
support service එකත් ඔයාට ලැබෙන නිසා. Enolex Dropshipping Help අපේ Facebook group එක ගැනත් මතක් කරනවා. ඔයා group එකට join වෙලා නැති කෙනෙක් නම් group එකට join වෙන්න කියලා ආරාධනා කරනවා. ඔයාගේ ප්‍රශ්න ගැටලු සාකච්ඡා කරගන්න, ඔයාගේ experience share කරගන්න හොඳ තැනක්. ඒ වගේම Enolex Facebook page එක ගැනත් මතක් කරනවා. ඔයා page එක follow කරලා නැති කෙනෙක් නම් page එක follow කරන්න කියලා ආරාධනා කරනවා. enolexedu.com Enolex site එකක් තියෙනවා. site එක හරහා ඔයාට පුළුවන් Amazon to eBay සම්බන්ධයෙන් professional services ලබා ගන්න. pro කෙනෙක් විදියට කොහොමද ඔයා Amazon to eBay dropshipping කරගෙන යන්නේ, profit එක වැඩි කරගන්න, ඔයාගේ product research method දියුණු කරගන්නේ කොහොමද කියන එක ගැන ඔයාටම වෙන්ුණ individual sessions Enolex හරහා ලබා ගැනීමේ පහසුකමක් තියෙනවා. ඒ වගේම Enolex හරහා තියෙන හැම සර්විස් එකක්ම ඔයාට කොකෝ හරහා පහසු ගෙවීමේ ක්‍රමයට ලබා ගැනීමේ පහසුකමක් තියෙනවා. එහෙනම් මේ දේවල් ටික තමයි මට අද වීඩියෝ එකෙන් ඔයාලට ෂෙයා කරන්න ඕන උනේ. හැමෝටම සෙලින් වැඩි වෙන සුබ දවසක් ප්‍රාර්ථනා කරනවා වගේම අපි අලුත් වීඩියෝ එකකින් නැවත හම්බ වෙමු. හැමෝටම ජය.